ආයුබෝවන් Cooking with Wife channel එකට ඔබ සියලු දෙනාම ඉතාමත්ම ආදරෙන් පිළිගන්නවා. සව්වලින් රසම රස අතුරුපසක් හදාගන්න විදිහ තමයි මම අද ඔයාලට කියලා දෙන්නේ. කැරමල් පුඩින් හැමෝම කාලා තිබුණාට සව් කැරමල් පුඩින් ගොඩාක් අය කාලා නැහැ. කවුරුත් කන්න කැමති කැරමල් පුඩින් එක තමයි අද අපි සව්වලින් හදාගන්නේ. වැඩි වෙලා ගන්නේ නැතුව අවශ්‍ය කරන්නේ මොනවද කියලා බලමු. අවශ්‍ය ද්‍රව්‍ය සව් කෝප්ප 4න් 1යි සීනි කෝප්ප භාගයයි නැවුම් එලකිරි කෝප්ප 1යි බිත්තර 2යි වැනිලා මේස හැඳි 1යි කැරමල් එක සඳහා සීනි මේස හැඳි 4යි වතුර කෝප්ප 2යි. මුලින්ම කරන්න ඕන සව් තඹ ගන්න එක. ඒක කරන්නේ මෙන්න මෙහෙමයි. මුලින්ම වතුර කෝප්ප 2ක් භාජනයකට එකතු කරලා වතුර හොඳින් උතුරද්දී සව් ටික එකතු කරලා මෙන්න මේ විදිහට හොඳින් තඹ ගන්න. හොඳින් තැම්බුණු සව් එක ලිපෙන් බාලා ඒකේ තියෙන වතුර ටික හොඳින් පෙරා ගන්න. සව්වල තියෙන කැඳ ගතිය යන්න සිසිල් ජලය එක් කරමින් මේක හොඳින් පෙරා ගන්න. දැන් අපි බලමු සව් කැරමල් මිශ්‍රණය හදාගන්නේ කොහොමද කියලා. මෙන්න මේ විදිහට භාජනයක් අරගෙන අපි පාවිච්චි කරන සීනි මේස හැඳි 4 එකතු කරලා ඉතාමත් අඩු ගින්දරේ මේක හැඳි ගානේ නැතුව මේ කැරමල් එක හදාගන්න ඕන. දැන් අපේ කැරමල් එක ලස්සන රන්වන් පාටකට ඇවිල්ලා තියෙනවා. දැන් ඔයාලට පුළුවන් මේ සව් පුඩින් එක හදන භාජනයට මේක එකතු කරලා හොඳින් මෙන්න මේ විදිහට කරකව ගන්න. දැන් අපේ පුඩින් එකට අවශ්‍ය කරන මිශ්‍රණය හදාගන්නේ කොහොමද කියලා බලමු. බිත්තර 2 භාජනයකට එකතු කරලා හොඳින් මිශ්‍ර කරගන්න. දැන් සීනි ටිකත් එකතු කරලා සීනි ටික හොඳින් දිය වෙනකන් මිශ්‍ර කරගන්න. වැනිලා මේස හැන්දත් එකතු කරගන්නවා. මේ ටික හොඳට මිශ්‍ර කරගන්න. නැවුම් එලකිරි කෝප්ප එක එකතු කරලා ඒකත් හොඳින් මිශ්‍ර කරගන්න. මෙන්න මේ විදිහට සාදාගත්තු පුඩින් මිශ්‍රණය හොඳින් පෙරා ගන්න. කලින් තඹාගත් සව් ටිකත් මේ පුඩින් මිශ්‍රණයට එකතු කරලා හොඳට මිශ්‍ර කරගන්න. දැන් ඔයාලට පුළුවන් පුඩින් එක දාන ට්‍රේ එකට සාදාගත් සව් පුඩින් මිශ්‍රණය එකතු කරගන්න. ඇලුමිනියම් ෆොයිල් එකකින් මෙන්න මේ විදිහට පුඩින් එකට වතුර යන්නේ නැති විදිහට හොඳින් සීල් කරගන්න. මේ පුඩින් එක ස්ටීම් කරගන්න තමයි අවශ්‍ය වෙන්නේ. ඒ නිසා මම මේ විදිහට ස්ටීමර් එකට වතුර එකතු කරගන්නවා. ඔයාට ස්ටීම් කරන්න විදිහක් නැත්නම් ඔයාට පුළුවන් රයිස් කුකර් එකේ වුණත් මේ පුඩින් එක ස්ටීම් කරගන්න. විනාඩි 45ක් පැයක් අතර කාලයක් මේ පුඩින් එක හොඳින් ස්ටීම් කරගන්න. ඔයාගේ භාජනයේ ප්‍රමාණය අනුව මේ කාලය වෙනස් වෙන්න පුළුවන්. විනාඩි 45කට පස්සේ මෙන්න මේ විදිහට ටූත් පික් එකකින් අපි මේ පුඩින් එක තැම්බිලාද කියලා බලනවා. ටූත් පික් එක ඉතාමත්ම පැහැදිලි වෙනවා නම් මේ පුඩින් එක තැම්බිලා තියෙන්නේ. පුඩින් එකේ රසණය හොඳටම ගියාට පස්සේ ශීතකරණයේ යට කොටසේ පැය 2ක් වගේ කාලයක් අපි මේ පුඩින් එක තියාගන්න අවශ්‍යයි. මේ ඔයාලට පේන්නේ පැය 2කට පස්සේ අපේ සව් කැරමල් පුඩින් එක. මේ විදිහට පිඟානක් තියලා මේ පුඩින් එක අනිත් පැත්ත හරව ගන්න පුළුවන්. ඔයාලටත් පුළුවන් මෙන්න මේ විදිහට තාමත්ම ලේසියෙන් සව් කැරමල් පුඩින් එකක් තාමත්ම මනින් ගෙදරදීම හදාගන්න. ඔයාලත් හදලා බලන්න. කැරමල් පුඩින් හැමෝම කාලා තිබුණාට සව් කැරමල් පුඩින් ගොඩාක් අය කාලා නැහැ. ඔයාලත් අදම හදලා බලන්න.
අපිත් එක්ක එකතුනාට බොහොමත්ම ස්තුතියි. අපිව තවමත් සබස්ක්‍රයිබ් කරලා නැත්නම් අමතක නොකර අපිව සබස්ක්‍රයිබ් කරන්න.